ඔය කට්ටියගේ channel එකට තාම logo එකක් නැද්ද? ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද gaming logo එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද gaming logo එකක් නිර්මාණය කරන්නේ කියලා. ඉතින් නානුනේ ඔය කට්ටිය Play Store එකට යන්න. Play Store එකේ ගිහලා search bar එකේ search කරන්න gaming logo මේක කියලා. gaming logo මේක කියලා search කරාට පස්සේ ඔය කට්ටියට 3 මිනියට application එකක් එයි. ඉතින් ඒක ඔය කට්ටියගේ phone එකට download කරගන්න ඕනේ. ඉතින් මම මේක download කරගෙන ඉඳලා ඒකේ නම මම පහල description එකේ link දාලා තියන්න නම. ඉතින් අපි ඒක open කරන් බලමු කොහොම වෙයිද කියලා. ඉතින් ඔය කට්ටියට gaming logo එක මෙහෙම තමයි open වෙන්නේ. ඉතින් ඔය කට්ටියට ක්‍රියේට් කරන්න නම් අලුත්ම එකක් ඔය කට්ටිය ක්‍රියේට් බටන් එක දෙන්න. නැත්නම් වෙන ටෙම්ප්ලේට් එකකින් ඔය කට්ටිය භාවිතා කරලා කරනවා නම් ටෙම්ප්ලේට් එකකින් දෙන්න. නැත්නම් ඔය කට්ටිය මෙතන තියෙන සේව් කරපුවා. ඉතින් මම ක්‍රියේට් බටන් එක දෙනවා අලුත් එකක් හදන්න. ඉතින් ක්‍රියේට් බටන් එක දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙහෙම white new page එකක් open වෙයි. ඉතින් ඔය කට්ටිය කැමති ලෝගෝ එකක් තෝරගන්න. මෙතන background තියෙනවා, මෙතනත් color තියෙනවා, මෙතන color තියෙනවා. එතකොට මෙතන crop තියෙනවා, crop button එක තියෙනවා. ඉතින් ඔය කට්ටිය මෙතනින් ඕන එකක් තෝරගන්න. ඉතින් තව තියෙන ඕන නම් මේ ඔය කට්ටියට පේන ඇති එහාට ආවට පස්සේ තව ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මම තෝරගන්නවා මෙන්න මේක. ඉතින් තෝරගත්ත පස්සේ මෙන්න මෙහෙම ලොකු කරගන්නවා මම මේක. චුට්ටක් ලොකු කරගන්නවා. ලොකු කරලා පස්සේ මම මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරනවා. ඉතින් ටෙක්ස්ට් එකක් ඇඩ් කරනවා. ඔය කට්ටිය මේ ටෙක්ස්ට් අයිකන් එක උඩ එක සැරයක් ක්ලික් කරන. ඊළඟට ඔය කට්ටිය කැමති ටෙක්ස්ට් එක දෙන්න. ඉතින් මම දෙනවා ගේමින් channel කියලා. ඉතින් ගේමින් channel කියලා දුන්නාට පස්සේ ගේමින් channel දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙතන add කියන බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය පේන ඇති මෙතන පොඩිවට ගේමින් channel කියලා එකක් ආවා. ඉතින් මේකේ කලර් එක වෙනස් කරන්න පුළුවන්, අපිට ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් ෆොන්ට් එක වෙනස් කරන්න ඔය කට්ටිය හැපෙත් තිබ්බ ෆොන්ට් බටන් එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේ වගේ එකක් ගන්න පුළුවන්. ඔය කට්ටිය මෙතනින් කැමති ෆොන්ට් එකක් තෝරන්න තියෙනවා. ඔය කට්ටිය කැමති එකක් තෝරන්න. ඉතින් මේකේ ප්ලේට් එක පිට වෙනස් කරන්න පුළුවන්. වෙනස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේකට. මම මේක දානවා. මේක හොඳයි කියලා මට හිතෙනවා. ඉතින් මේකේ එතකොට නියොන් පාටක් තියෙනවා. ඔයාලට පේනති ටෙක්ස්ට් එකේ පාටය වෙනස් වෙනවා. ඉතින් අවුට් එක එහෙම ඉතින් බ්ලර් කරන්න පුළුවන්. ඒක සෝල් කලර් එකක් ගන්න පුළුවන් අපිට. ඉතින් මම මේ පාට දෙනවා මෙහෙම දීලා ඊළඟට ස්පෑසියන් කියන එකට යනවා. ඒ කියන්නේ ඒ අකුරක එක අකුරයි තව අකුරක තියෙන පරතරය. ඉතින් අපි ඊළඟ බලමු ක්‍රොප් කියන එක. ෂැඩෝ එකක් දාගන්න පුළුවන්. ඉතින් මෙතන ටෙක්ස්චර් කියන එකෙන් අපිට ටෙක්ස්චර් එකෙන් ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් මම මොනවත් කරන්නේ ඒකට. ඉතින් මම කලින් තිබ්බ පාටක්ම දෙනවා. ඉතින් මම රතු දුන්නා. ඉතින් ඔය කට්ටියට ඒක කරලා පුළුවන්. ඉතින් අපි ගේමින් ලෝගෝ එක නිර්මාණය කරන් ඉවරයි. ඉතින් ඔය කට්ටියට පුළුවන් මේක සේව් කරන්න. ඒ සේව් කරගන්න ඔය කට්ටිය මෙතන සේව් බටන් එක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙතන තියෙනවා ආයෙත් එඩිට් කරනවා නම් එඩිට් කරන්න පුළුවන්. නැත්නම් එක්සිට් වෙන්න පුළුවන්. නැත්නම් ඉස්සරහට යන්න අපි. ඊට පස්සේ ඔය කට්ටියට මේ වගේ තමයි දකින්න පුළුවන්. එක්ස්පෝර්ට් ලා කරයි. මෙතන ෂෙයා කරන්න පුළුවන්. මෙතන ඩිලීට් කරන්න පුළුවන්.
ඉතින් අපි එක්ස්පෝර්ට් වෙච්ච ලෝගෝ එක මේ වගේ තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ අපි අද කතා කරේ කොහොමද ඔයාගේ channel එකට ගේමින් ලෝගෝ එකක් නිර්මාණය කරන්න කියලා. ඉතින් ඔය කට්ටියට පුළුවන් මේ app එක භාවිතා කරලා ගේමින් ලෝගෝ එකක් නිර්මාණය කරගන්න. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා නම් ඔය කට්ටිය යාළුවෙක්ට බලන්න share කරන්න. මේක like කරන්න. ආයෙ මොකක් හරි මේකේ වැරද්දක් තිබ්බොත් පහළ comment box එකේ comment කරන්න. හරි අපි වෙන දවසක හමු. ඔය කට්ටියට සුබම සුබ දවසක්.